අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කළුවර වැටෙනකොට LED එකක් ඉබේ පත් වෙන විදිහට හදාගන්න විදිය. අපි ඊළඟට බලමු මේ සර්කිට් එක හදන්න අපිට මොනවද ඕනේ වෙන්නේ කියලා. මම මේකට ගන්නවා C828 Transistor එකක්. ඒතර මේ සර්කිට් ඩයග්‍රෑම් එකත් එක්ක මම පෙන්නන්නම්. අපේ C828 Transistor එකේ මේ C828 එකේ ලියලා තියෙන පැත්ත ඔයාගේ පැත්තට හරව ගත්තාම පළවෙනි පින් එක එමීටර් එක, දෙවෙනි පින් එක කලෙක්ටර් එක, තුන්වෙනි පින් එක බේස් එක. ඒතර මේ එමීටර් කලෙක්ටර් බේස් කියන පිළිවෙලට මේක තියෙන්නේ ට්‍රාන්සිස්ටර් එක මෙන්න මෙහෙම ඉන්නේ. ඊළඟට අපිට ඕන වෙනවා LDR එකක්. LDR එක කියලා කියන්නේ මේ LDR එකේ මේ මූණතර වැටෙන ආලෝකය අනුව මෙයාගේ අභ්‍යන්තර ප්‍රතිරෝධය වෙනස් වෙනවා. ඒතර මේකත් ප්‍රතිරෝධකයක්මයි, කියන්නේ රෙසිස්ටර් එකක්මයි. මම මේ LDR එක මෙතනින් තියන්නම්. මේ තියෙන්නේ තවත් LDR එකක්. මේ සයිස් එකෙන් පොඩක් වැඩි එකක්. දැන් අපේ පරිපතය හදන්න මෙන්න මේ LDR එක අපිට හොඳටම ඇති. එහෙනම් මම ඒක පාවිච්චි කරනවා. ඒතර මේ LDR එක කියලා කියන්නේ ප්‍රතිරෝධකයක්ම නිසා, ඒ කියන්නේ රෙසිස්ටර් එකක්ම නිසා මෙයාට ධන ඍණක් නැහැ. ඊළඟට මට ඕන වෙනවා variable resistor එකක්, නැත්නම් අපි කියනවා preset එකක් කියලා. අපිට ඕඩ වෙන්නේ CI kilo ohm preset එකක්. ඒතර මේක CI kilo ohm කියලා අඳුරගන්නේ කොහොමද? මෙතන උඩ 104 කියලා ගහලා තියෙනවා. 104 කියලා කියන්නේ 10 වැඩි කිරීම, මේ 4ෙන් කියන්නේ 10 බලය. 10 වැඩි කිරීම 10 4ක් ohm කියලා කියන්නේ CI kilo ohm කියන එක. ඒතර මේ preset එකේ pin 3ක් තියෙනවා. මේ circuit diagram එකත් එක්ක බලන්න මම මෙතන සම්බන්ධ කරලා දෙන්නේ pin 2යි. ඒතර ඔයාලට මේ pin 3ක් තියෙන preset එක high කරනකොට මෙයාගේ මේ මැද අග්‍රයයි මේ සමාන්තරව තියෙන දෙන්නගෙන් තව කැමැති එක අග්‍රයකුයි පාවිච්චි කරන්න පුළුවන්. හරි මැද තියෙන මෙන්න මේ අග්‍රයයි මේ සමාන්තර වෙන දෙන්නගෙන් තව කැමැති එකකුයි. ඒතර අපි preset එක මෙන්න මෙතනට එන්නේ. ඊළඟට අපිට පාවිච්චි කරන්න පුළුවන් 1 කිලෝ ඕම් රෙසිස්ටර් එකක්. ඒතර මේක 1 කිලෝ ඕම් කියලා අඳුර ගන්න පුළුවන්. මේ රත්තරන් පාට තියෙන තීරුවගේ දකුණු අත පැත්තට හරව ගත්තාම වමේ ඉඳන් දුඹුරු කළු රතු කියන පිළිවෙලින් තියෙනවා. අපි 1 කිලෝ ඕම් රෙසිස්ටර් එක මෙතනට එන්නේ. ඊළඟට මම පාවිච්චි කරනවා සුදු පාට LED දෙකක්. මම සාමාන්‍යයෙන් සර්කිට් හදනගන්නේ මෙන්න මේ oval shape LED. අනිත් LED වලට සාපේක්ෂව මේවායි පොඩ්ඩක් එළිය වැඩි. හරි. ඒතර අපේ LED දෙක මෙන්න මේ විදිහට තමයි එන්නේ. මෙතනට එන්නේ. හරි. අපි මේක අපේ බ්‍රෙඩ් බෝඩ් එකට සම්බන්ධ කරගමු. ඒතර ඔයාලට මේකට බ්‍රෙඩ් බෝඩ් එකකුයි ජම්පර් වයර් ඕනේ වෙනවා. ඒතර මේ බ්‍රෙඩ් බෝඩ් එක ඔයා දැන් තමත් දන්නවා සම්බන්ධ වෙලා තියෙන්නේ මෙන්න මේ තීරු දෙක මෙන්න මේ මැද කාණුව වගේ තියෙන දැනින් වෙන් වෙලා තියෙන්නේ. මේ වගේ මෙන්න මේ දෙකේම කරන්ට් එක යන්නේ එහෙම සිරස් අතට, මේ අතට, මේ එළිය තියෙන තීරු වල මේ අතට. තිරස් අතට තමයි ගමන් කරන්නේ. හරි. ඕගොල්ලෝ එක දැන් තමත් දන්නවා. මම මේ බ්‍රෙඩ් බෝඩ් එක ගැනයි ප්‍රතිරෝධවල අගයන් කියවන විදිය ගැනයි වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. හරි. එහෙනම් බලමු කොහොමද මේ සර්කිට් එක හදන්නේ කියලා. මම මේකට මුලින්ම පාවිච්චි කරනවා මෙන්න මේ C828 කියන ට්‍රාන්සිස්ටර් එක. ඒක මම මේ විදියට අපේ බ්‍රෙඩ් බෝඩ් එකට හයි කරගන්නවා. හරි. ඊළඟට බලන්න මේ 1 කිලෝ ඕම් රෙසිස්ටර් එක අපේ ට්‍රාන්සිස්ටර් එකේ තුන්වෙනි පින් එකට හයි වෙලා LDR ඒ කියන්නේ 1 කිලෝ ඕම් රෙසිස්ටර් එකේ අනිත් පැත්ත LDR එකට සම්බන්ධ වෙන්නත් ඕනේ. ප්‍රීසෙට් එකේ එක පින් එකකට සම්බන්ධ වෙන්නත් ඕනේ. අපි ඉස්සර ප්‍රීසෙට් එක සම්බන්ධ කරගමු. මේක වැඩි ලේසි. මේකේ පින් 3ක් තියෙනවා. මම ඒක මෙන්න මේ විදියට සම්බන්ධ කරගන්නවා. දැන් මේ 1 කිලෝ ඕම් රෙසිස්ටර් එක ට්‍රාන්සිස්ටර් එකේ තුන්වෙනි පින් එකටයි ප්‍රීසෙට් එකේ එක පින් එකකටයිනේ. ඒතර මම සම්බන්ධ කරන්නේ මේ ප්‍රීසෙට් එකේ මෙන්න මේ හරි මැද පින් එකට. ඒ කියන්නේ මෙන්න මෙතනයි අපේ ට්‍රාන්සිස්ටරේ තුන්වෙනි පින් එක මෙන්න මෙතනයි. මේ විදියට තමයි සම්බන්ධ වෙන්නේ. හරි. ඊළඟට LDR එක. LDR එක මේ 1 කිලෝ ඕම් රෙසිස්ටර් එකයි ප්‍රීසෙට් එකයි සම්බන්ධ වෙච්ච අග්‍රේටුන් සම්බන්ධ වෙලා ඒ LDR එකේම අනිත් පින් එක අපේ ට්‍රාන්සිස්ටර් එකේ පළවෙනි පින් එකට නැත්නම් එමීටර් එකට සම්බන්ධ වෙන්න ඕනේ. මම මේක මේ විදියට සම්බන්ධ කරගන්නවා. මෙහෙම තමයි පේන්නේ. හරි. දැන් අපිට තියෙන අපේ LED දෙක සම්බන්ධ කරගන්න. ඒතර ඔයගොල්ලෝ LED එක සම්බන්ධ කරගන්නකොට පොඩ්ඩක් මේ සර්කිට් එකට පොඩ්ඩක් ඈතින් සම්බන්ධ කරගන්න. හේතුව LED එකේ එළිය මේ ප්‍රීසෙට් එකට වැටෙන්න බෑ. හරි. මම එතකොට මේ LED එක මේ පොඩ්ඩක් ඈතින් හයි කරගන්නවා. මේ විදිහට. හරි. බලන්න අපේ මේ LED දෙකේම ඍණාග්‍රය
ට්‍රාන්සිස්ටර් එකේ දෙවෙනි පින් එකට. ඒ කියන්නේ කලෙක්ටරයට සම්බන්ධ වෙන්න ඕනේ. මම ඒක සම්බන්ධ කරන්න ගන්නවා ජම්පර් වයර් එකක්. ජම්පර් වයර් එකක් අරගෙන ඉවර වෙලා අපේ LED දෙකේම ඍණාග්‍ර සම්බන්ධ කරනවා ට්‍රාන්සිස්ටර් එකේ දෙවෙනි පින් එක. මෙන්න මේක. ට්‍රාන්සිස්ටර් එකේ දෙවෙනි පින් එකට තමයි සම්බන්ධ වෙන්න ඕනේ. හරි. ඒතර අපේ කම්පොනන්ට්ස් ටික අපි ඔක්කොම සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපි මේකට කරන්ට් එක දෙන්නේ කොහොමද කියලා බලමු. ඊළඟට බලන්න මේ ප්‍රීසෙට් එකේ මම වටුකා මැද එකයි තව කැමති අග්‍රයකුයි පාවිච්චි කරන්න පුළුවන් කියලා. දැන් මම හරි මැද අග්‍රය මෙන්න මෙතන 1 කිලෝ ඕම් සම්බන්ධ කරන්න ගත්තා. ඒතර මේ ප්‍රීසෙට් එකේම අනිත් අග්‍රය LED දෙකේම ධනාග්‍ර වලට සම්බන්ධ වෙලා අපේ සප්ලයි එකට යන්න ඕනේ. ඒ කියන්නේ ප්ලස් වලට යන්න ඕනේ. අපි ඒක සම්බන්ධ කරගමු. මම ඒකට ගන්නවා කහ පාට වයර් එකක්. LED දෙකේම ධනාග්‍ර ටික අපි සම්බන්ධ කරමු. ප්‍රීසෙට් එකේ මේ සමාන්තරව තියෙන පින් දෙකෙන් මම කැමති එකක් ගන්න. මම මේ පැත්තේ කෙලවර එක ගන්නම්. මෙතෙන් සම්බන්ධ කරනවා. ඊළඟට අපේ සර්කිට් එක කරන්ට් එක දෙන්නේ. ඒ කියන්නේ ධනාග්‍රයට මම මේ LED එකේ ධන වලටම මේ රතු පාට වයර් එක සම්බන්ධ කරනවා. ඊට පස්සේ මේ LDR එකයි ට්‍රාන්සිස්ටර් එකේ පළවෙනි පින් එකයි සම්බන්ධ වෙන තැනට ඍණාග්‍රය සම්බන්ධ කරන්න පුළුවන්. මම ඒකට ගන්නවා තැඹිලි පාට වයර් එකක්. අපේ ට්‍රාන්සිස්ටර් එකේ පළවෙනි පින් එකට සම්බන්ධ කරා නම් හරි. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඒතර මේ රතු සහ තැඹිලි කියලා මම ජම්පර් වයර් සම්බන්ධ කරේ ධන සහ ඍණ වලට. අපේ පරිපථය අපි සම්පූර්ණයෙන්ම හදලා ඉවරයි. හරි. මම දැන් අපේ සර්කිට් එකට කරන්ට් එක දෙන්න හදන්නේ. මම මේකට පවර් පැක් එකක් පාවිච්චි කරනවා. ඔයාගාව පවර් පැක් එකක් නැත්නම් ඔයාලට පුළුවන් බැටරි කෑලි දෙකක් පාවිච්චි කරන්න. අපි මේ සර්කිට් එකට 3 වෝල්ට් තමයි දෙන්න ඕනේ. හරි. ඔන්න මම වගේ සර්කිට් එකට කරන්ට් එක දෙනවා. බලන්න මම කරන්ට් එක දුන්නාම මේ සර්කිට් එකේ LED දෙක පත්තු වෙලාමයි තියෙන්නේ. එතකොට දැන් අපි මේක හදන්නේ කළුරට නම් පත්තු වෙන්නනේ. එතකොට මේ වගේ පොඩි නියනක් පාවිච්චි කරලා මේ ප්‍රීසෙට් එක කරකවලා හදාගන්න එළියේ තියෙන වෙලාවට මේ LED දෙක නිවිලා තියෙන්නේ. මම මේ ප්‍රීසෙට් එක කරකවනවා. බලන්න මම මේ ප්‍රීසෙට් එක කරකවද්දී LED එකේ එළිය අඩු වෙලා ගිහිල්ලා සම්පූර්ණයෙන් නිවෙනවා. හරි. දැන් ඔයාගේ LDR එක අතින් මෙහෙම වහලා බලන්න LED දෙක පත්තු වෙනවද කියලා. බලන්න මම මේක අතින් වහුවාම LED දෙක පත්තු වෙනවා. හරි. මම මේක වැඩ කරන විදිහ හොඳට පෙන්වන්නම්. මෙතන ලයිට් එක ඕෆ් කරලා. හරි. ඔන්න බලන්න මම දැන් මෙතන ලයිට් එක ඕෆ් කරාම අපේ සර්කිට් එකේ LED දෙක ඉබේම පත්තු වෙනවා. මම ආපහු මෙතන ලයිට් එක දාන්නම්. එතකොට අපේ LED දෙක ඕෆ් වෙනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි කළුවර වැටුනහම ඉබේ පත්තු වෙන LED දෙක වැඩ කරන්නේ. හරි. එහෙනම් මේ සර්කිට් එක හදද්දී මොකක් හරි නොතේරුණු තැනක් තිබ්බොත් එimhe වීඩියෝ එක ආයි පාරක් බලන්න. ඔයාලට මම හරි දැනගන්න ඕන නම් අපේ Telegram group එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මම Telegram group එකේ link එක පල්ලා description එකේ දාලා තියෙනවා. එහෙනම් මේ වගේ තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.